හායි කොහොමද ඔයගොල්ලන්ට මේක අර මම මගේ කැමැත්ත හැටියට හදපු කේක් එකක් තියෙන්නේ මම හිතලා හදපු බටර්ෆ්ලයි කේක් එකක් ඒ විදිහටම තව කේක් එකක ඕඩර් එකක් මේක හරි විශේෂයි. ඉතින් මේක රටේ ඉන්න නංගි තමන්ගේ ලංකාවේ ඉන්න අක්කට දෙන සර්ප්‍රයිස් බර්ත්ඩේ කේක් එකක්. මේ කේක් එක විශේෂයි. මොකද කේක් එකත් එක්කම gift pack එකකුත් කස්ටමර් ඕඩර් කරා එයාගේ අක්කා වෙනුවෙන්. ඉතින් දැන් ඔයගොල්ලන්ට අපෙන් කේක් සමගම gift pack එකක් ඔයගොල්ලෝ කැමති gift items දාලා අපි රෙඩි කරලා දෙනවා. ඒකත් අපි ඒ ෆැසිලිටි එකත් දැන් Pearls Cakes වල available. ඉතින් මේක දැන් මම කේක් එක ක්‍රම් කෝට් කරගන්නවා. මම මැද සෑන්ඩ්විච් කරගත්තා. මේක කිලෝ එකේ කේක් එකක්. කිලෝ එකේ කේක් එක මම අඟල් 8 තැටි දෙකක බේක් කරගෙන තියෙන්නේ. මැද සෑන්ඩ්විච් කරනකොට මම අද මික්ස් ෆෘට් ජෑම් ටිකක් දැම්මා. ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේ කැමති දේවල් දාලා කජු ජෑම් මොනවා හරි දාලා චොක්ලට් චිප්ස් රස වැඩි කරගන්න පුළුවන්. මේක මෙඩෝලි වලින් හදපු බටර් අයිසින් එක. එතකොට ওই විදිහට මම කේක් එක ක්‍රම් කෝට් කරගෙන ඊට පස්සේ ඒක ෆ්‍රිජ් එකේ තියෙනවා විනාඩි 15ක් 10ක් 15ක් තියෙනවා සෙට් වෙන්න. මගෙන් කට්ටිය අහනවා ක්‍රම් කෝට් කරලා ෆ්‍රිජ් එකේ තියෙන විනාඩි 10ට 15ට අර අයිසින් එකත් ෆ්‍රිජ් එකේ දානවාද කියලා. ඉතිරි අයිසින් එක නැහැ. ඒකට ඔයගොල්ලන්ට ඒ වෙලාවට ඒක වහලා තියන්න පුළුවන්. ආයෙ පාවිච්චි කරද්දී අයිසින් එක හොඳට මික්ස් කරලා ගන්න එයා බබල්ස් යන්න. මම ඔය යූස් කරේ පීකොක් බ්ලූ එකේ බින්දුවක් දාලා කලර් ලයිට් බ්ලූ එක හදාගෙන ඊට පස්සේ මේ සෙකන්ඩ් ලේයර් එකට මම ආයෙත් බින්දුවක් දෙකක් දාගෙන පොඩ්ඩක් ඩාර්ක් කරගෙන කලර් එක ආයෙ ඇප්ලයි කරගන්නවා. ඊට පස්සේ වැනිලා නැචරල් කලර් එකෙන් ඇප්ලයි කරගන්නවා. මේ විදිහට කලර්ස් තුනකට තමයි කේක් එක හදන්නේ. ඊට පස්සේ මේක මම ස්ක්‍රේප් එකෙන් ස්මූත් කරගෙන බටර්ෆ්ලයිස් වලින් ඩෙකොරේට් කරනවා. පර්ල්ස් එඩිබල් පර්ල්ස් දාගන්නවා. ඉතින් සාමාන්‍ය වෙනදට හදන විදිහටම තමයි. ඉතින් තව කට්ටිය මගෙන් අහනවා අයිසින් ඒ කියන්නේ දැන් ෆ්‍රිජ් එකේ දාන්න නැතුව එළියේ තියන්න බැරිද කියලා. ගොඩක් දුරට මම උදේට අයිසින් කරනවා නම් මම රැයට කේක් එක හදනවා නම් මම අයිසින් එකත් ඒ කේක් එක හදලා ඉවර වෙච්ච ගමන් ඒ ගමන්ම හදලා අරන් තියාගන්නවා. මොකද මට ලේසි ඒක. ආයේ මම උදේට නැගිටලා ඒ බඩු ටික අදින්න ඕනේ නැති නිසා මම ෆ්‍රිජ් එකේ තියන්නේ නැහැ. මම අයිසින් එක හොඳට වහලා අපේ කාමරේ අර AC එක හරි ෆෑන් එක හරි අපි දානවනේ. ඉතින් කාමරේ නිදා ගන්නකොට ඒතනින් තියාගන්නවා. ඒ කියන්නේ සත්තුන්ට රින්ගන්න බැරි විදියට හුලං වදින්න නැති විදියට හොඳට වහලා තියෙන. ආයෙ පාවිච්චි කරද්දී හොඳට කලවම් කරලා ගන්න. මේක දවස් ගණන් එළියේ තියන්න බෑ. නමුත් රැට හදලා උදේ වෙනකන් එළියේ තියන්න පුළුවන්. ඉතින් දැන් මම පර්ල්ස් දාගන්න විදිය බලන්න. මම පර්ල්ස් ඈතේ දැන් පොඩ්ඩක් විසික් කරනවා කේක් එකට. ඒක ලස්සනට ඒ කියන්නේ unevenly කේක් එකට වැටෙනවා. ඊට පස්සේ බටර්ෆ්ලයිස් ටිකක් තියලා කේක් එක තව එකක් මම කේක් එකට අකුරු කපන එක ගැන කියන්න ඕනේ. ගොඩක් අය අහලා තිබ්බා. මම මේ අකුරු ලෙටර්ස් කපන්නේ ෆොන්ඩන්ට් හරි ගම් පේස්ට් හරි පාවිච්චි කරලා. ඉතින් මේකට නම් මම අකුරු ඒ වෙලාවෙම කපා ගත්තේ. සාමාන්‍යයෙන් මම කලින් දවසේ හරි දවස් දෙක තුනකට කලින් වගේ කපා ගන්නවා. ඉතින් එහෙම අකුරු කපලා සතියක් දෙකක් තියාගන්න පුළුවන්. හොඳට එයා ටයිට් බොක්ස් එකක දාලා ෆ්‍රිජ් එකේ දාන්න අවශ්‍ය නැහැ. මේ තියෙන කස්ටමර් දුන්න නෝට් එක එයාගේ අක්කට. ඉතින් ඒකත් මම print out එකක් අරගෙන ලැමිනේට් කරලා ඔය විදිහට gift pack එකත් රෙඩි කරගත්තා. කස්ටමර්ගේ අක්කට ගිහිල්ලා දුන්නා මම කේක් එකයි gift එකයි. මට ඒකේ වීඩියෝස් ගන්න බැරි වුණා. මොකද ඒක ඒගොල්ලන්ගේ චර්ච් දවස නිසා. ඉතින් අර සර්විස් එක අතරේ තමයි මම එතනට ගියේ.